බලන්නකො මේ කාගෙද දන් මේ කාගෙද දන්නේ හරකෙක් බැඳලා ඉන්න එයා පැටියෙක් දාලා මේ එයා වතුරේ ඉන්නේ පැටියා මේ වතුරට යට වෙලා බලන්න මේ අර වැඩේ. පැටියා වතුරේ ඉන්නේ මේ ගන්න ක්‍රමයක් නෑ මේ. එයා නැගිටින්න උත්සාහ කරනවා. එයාට හුස්ම ගන්න අපහසුතාවයක් තියෙනවා වගේ. වතුර බොනවා ඇලේ මේ අරයා. පව් ඉතින්. අයිතිකාරයා කොහෙද දන්නේ? අර දාලා ඉන්නේ. පැටියා වතුරේ ඉන්නේ. වතුරේ ඉන්නේ ගන්න විදියක් නෑනේ. කෙනෙක් උල්ල හදුනේ. මේ වතුරෙන් එළියට ගන්න ක්‍රමයක් නෑනේ මේ මේ අර හරක ඇද්ද කඳෙන් එහාට යන්නේ. ආ යන්න බෑ යන්න. වතුර බොනවා මේ අරට හුස්ම ගන්න බෑ පැටියට. වතුර බලන දරු සුරුතලේ නේද? වෙලේ වතුර බොනවා මේ. පව් අනේ. වතුර අඩු වෙන්න වතුර බොනවා. අර හුස්ම ගන්න බැරි හින්දා පැටියට වතුර බොනවා. ලස්සන පැටියෙක් ඉතින්. දැනගන්න එපා පැටව් දාන්න දීපු සතෙක් කියලා. වෙලේ බඳිනවද නේද ඈ? වතුර බොනවා වගේ බලන්නකෝ. පව් අනේ. දැන් නම් එයාට ඔළුව උඩින් තියාගෙන ඉන්නවා. ඊපස්සේ දැන් ජරාව ටික පිහ දැම්මා කියන්නේ පැටියා වෙහෙරෙනවා. ඔව් ඔව් ඔව්. පව් අනේ පැටියා. අර මඩේ එරෙනවනේ ඒ හින්දා නැගිට ගන්න බෑ. ටක් ගාලා වතුරේ වදින්නේ. මේ හරක පැත්තකට ඇදලා බැඳෙමුනේ. ඇදලා ඇදලා ගැට ගහලා ඇදලා ඇදලා කොහොම හරි පැටියා උස්සලා මේ පස් කන්ද උඩින් තියාගත්තා නම් හරි..